Hello everyone, welcome to my YouTube channel. ළඟ ළඟම එන නත්තල් කාලෙට රසම රස චොක්ලට් චිප්ස් කුකීස් එකක් හදන විදිය බලමුද? මේ තියෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස්. ඔයාලට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රමාණයෙන් කුකීස් 12 13ක් විතර හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ෆ්ලාර්. ඔයාලා පාන් පිටි ගන්නකොට හොඳ පාන් පිටි එකක් ගන්න. චොක්ලට් චිප්ස්, කාමර උෂ්ණත්වයේ තියලා ගත්ත butter, white sugar, brown sugar, vanilla සහ බේකින් සෝඩා, එග් එකක්, සෝල්ට්. මේ කියන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මුලින්ම අපි මේ බටර් ටිකට වයිට් ෂුගර් සහ බ්‍රවුන් ෂුගර් දෙකම ඇඩ් කරලා හොඳට බීට් කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ගොඩක් දියත් නැති සාමාන්‍ය ඝනකමකින් තියෙන බටර් ගන්න. එහෙමත් නැත්නම් ගොඩක් දිය වුණ බටර් ගත්තොත් කුකීස් එක දිය වෙන්න බලනවා. මේ විදිහට හොඳට බීට් කරගන්න. ගොඩක් වෙලා මේක බීට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මික්ස් වුණාම ඇති. ඊට පස්සේ මේකට අපි එග් එකයි වැනිලයි ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ අපි පිටි එකට බේකින් සෝඩයි සෝල්ට් එකයි දාලා හොඳට මික්ස් කරගන්න. මේ තුන හොඳට මික්ස් වුණාට පස්සේ අපි හදාගත්ත මික්සර් එකට ඒ ටික ඇඩ් කරගන්න. ඇඩ් කරලා හොඳට අතින් හරි ස්පැචියුලා එකකින් හරි හොඳට මික්ස් කරගන්න. මේ ටික හොඳට මික්ස් වුණාට පස්සේ චොක්ලට් චිප්ස් ටික දාලත් හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ ඔයා ළඟ පොඩි අයිස්ක්‍රීම් ස්කූප් එකක් තියෙනවා නම් ඒ ප්‍රමාණයට මේ කුකීස් ටික බෝල කරගන්න. මේ විදිහට පුංචි පුංචි බෝල හදාගත්තට පස්සේ සෙල්සියස් අංශක 180 විනාඩි 13ක් විතර බේක් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අද මං හදාගත්ත කුකීස් ටික. ඔයාලත් මේ රෙසිපිය try කරලා බලන්න.